ශිරාණි ක්‍රියේෂන්ස් YouTube channelෙන් මම අද ඔබ වෙත ගෙන එන්නේ 99 බද්ද නැමැති කෙටි කතාවයි. මේ කතාව අසන කියවන ඔයාලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. කතාව ගැන පොඩි කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්නත් අමතක කරන්න එපා. මෙවැනි හරවත් රසවත් කෙටි කතා ශිරාණි ක්‍රියේෂන්ස් YouTube channel subscribe කිරීමෙන් ඔබට රස විඳිය හැක. 99 අවුරුදු බද්ද. අබගස් කන්දට යාම ලෙහෙසි පහසු කටයුත්තක් නොවිය. කන්ද පටන් ගන්නේ බසයෙන් බැසගත් තැන් සිටය. කන්ද පටන්ගත් තැන් සිට තේ වතු මැදින් ගල් වැටි, බඩ වැටි මතින් අසීරුවෙන් හති අරමින් යන ගමන අසීරු එකක් වේ. මග දෙපස නිවෙස්වල හා වනවදුලේ ඇති අඹ ජම්බු, වෙරළු, දං, ඉඳි, කැට කැරැල්ල, ගස් ඔවුන්ගේ ගමන සුන්දර කරන්නක් විය. මග දෙපස හමුවන ඇලදොල කුඩා දිය කඩිති ඔවුන්ගේ ගමන සුන්දර කළේය. ගලින් ගලට පැන යමින් අයිස් කැට වැනි කීරි ගැසෙන සීතල ජලයෙන් ඇඟ දොවා ගනිමින් ඔවුහු එහි කෙළෙදෙලෙන් ගත කළෝය. කන්ද නැග යාමත් එහි අරමුණත් කොතෙක් දුෂ්කර වුවද අවටති සුන්දරත්වය එය මකා දැම්මේය. සඳනිටත් ගගනිටත් අඹගස් කන්ද නැගීම නීරස නොවීමට තවත් හේතුවක් වූයේ කුමුදුනී හා පත්මිනීය. කන්ද පාමුල පිහිටි ඔවුන්ගේ නිවස කන්ද නැගීමේදීත් කන්ද බැසීමේදීත් විඩාව නිවන තෝතැන්නක් විය. අඹගස් කන්දට පැමිණෙන ඔවුන් නානාවිධ අඹවල රස බලන්නේය. විශාල ගලකට සමීපව පැන නැගුණු විශාල අඹ ගස යට ඔවුන් අතර වන්නේ අඹ රස විඳීමට පමණක්ම නොව එහි සුන්දරත්වයද විඳ ගැනීමටය. පර්වතයේ පාමුල තේවත්තේ වැඩ කරන උදවියගේ විවේකාගාරයයි. එහි ඇති කුඩා ගල් ඔවුන්ගේ ආසනයි. නිහඬ නිස්කලංක දීප්තිමත් පරිසරයක පිහිටි එහි මදක් විඩා නිවා ගැනීම ගගනිත් සඳනිත් මහත්සේ ප්‍රිය කළාය. අඹගස් දෙසට නිරූ විශාල කළුගල මතින් ගොස් කූඩාරමක් බඳු විශාල අඹ ගසට ගොඩ වී එහි අඹ රස විඳීම නම් කන්ද නැගීමෙන් ඔවුන් ලබන මිහිරිතම අවස්ථාවයි. අඹගස් කන්දේ කොතෙක් අඹගස් තිබුණද එවන් රසයක් විඳි අඹයක් නම් තවත් ඔවුන් මතකයේ නැත. සඳනිත් ගගනිත් අවැසි නොබලා අඹගස් කන්දට නැග්ගාහ. ඇඳට වී රෙද්දක් පොරවා වපුටු වී ඉන්නට ඇතනම් අගේ යැයි සිතන වැසි දවස්වලද ඔවුන් වැස්සේම කන්දට නැග්ගාය. එවන් දිනවල පාර දිගේ ගලන මඩ වතුරින් තම දෙපා නැහැවී යයි. අඹගස් කන්දට ළඟා වන විට ඇඳුමින් භාගයක්ම තෙමී ගොසිනි. ඔවුන් තෙමි මෙසේ කන්ද නගින්නේ තම පියා තලා දෙන කුරුඳු පොතු හන්ද කිරීම සඳහා නිවසේ සිටින තම මවට ගෙන ගොස් දීමටය. මහතුන් 10-12 දෙනෙකුගෙන් යුත් පවුලේ වැඩිමලා විය. ඔහු ගැටවර වියේ සිටම අධ්‍යාපනය පසෙ කළා තම පියාට සවියක් වූවේය. කාර්යශූර වූත් අධිෂ්ඨානශීලී වූත් ඔහු වැඩෙහි දක්ෂයෙක් විය. සිය විවාහයෙන් දරුවන් 5 දෙනෙකු ලද ඔහු දරුවන් වෙනුවෙන්ම කැප වී සිටියේය. මහතුන් සිය පවුල ජීවත් කරවූයේ කුරුඳු තැලීමෙනි. කුරුඳු වගාව පිළිබඳ ඔහු තරම් දන්නෙකු නොවීය. මුල් කාලයේ කුරුඳු වෙළඳාමෙන් ජීවත් වූ නිසා ඔහු මහතුන් මුදලාලි වූවේය. කුරුඳු වෙළඳාම අඩාලව යද්දී කුරුඳු ඉඩම් බද්දට ගෙන තැළුවද මිනිසුන් ඔහුට මුදලාලි යන ගෞරව නාමයෙන්ම ඇමතූහ. මහතුන් මුදලාලි අඹගස් කන්ද කුරුඳු වත්ත බද්දට ගෙන තලන්නේ දැන් වසර ගණනාවක සිටය. ඔහු එම වත්තට බෙහෙවින් ආදරය කළේය. තම ජීවන වෘත්තිය කෙරෙහි ඔහු මහත්සේ ගෞරව කළේය. අඹගස් කන්දේ මහත්තයාගෙන් වත්ත බද්දට ගන්නා විට ඔහුට හිමි වූයේ
කනාට වී ගිය කුරුඳු ලන්දකි. පෙර වත්ත බදු ගත්තෝ හැදෙන ගහ කපා ගත්තා මිසක කුරුඳු පඳුරේ නිරෝගීකමත් වර්ධනයක් ගැන නොතකූහ. කුරුඳු පඳුර පළමුව සුද්ධ කිරීම කළ යුතුය. පඳුර වසා සිටින වැල් පළමුව කපා ඉවත් කර කට්ට ගස්ද කපා ඉවත් කර යුතුය. ප්‍රමාණවත්ව වැඩුණු ගස් පඳුරෙන් ඉවත් කර ගැනීමේදී පඳුර මුල නියමිත ආනත හැඩයකුත් නියමිත උසකුත් තබා කපාගත යුතුය. තණ්හාවට පඳුරේ පොත්තක් ගත හැකි යැයි සිතන ගස් සියල්ල කපා ගත යුතු නොවේ. ඊළඟ කැපුම් වාරයේ පොතු ලබා ගැනීම සඳහා නිරෝගී පැල කිහිපයක් ඉතිරි කර වැඩිමනක් පැල කපා ඉවත් කළ යුතුය. මහතුන් මුදලාලි කුරුඳු ඉඩම තමාගේ නොවුවද පටු අදහසින් කුරුඳු තලන්නෙක් නොවීය. පොහොර යෙදීමත් හෙළි පෙහෙළි කිරීමත් ඔහු නිසි කලට කළේය. බිම් පාළු ඉන්දුවේය. කාගේ වුවද වගාවට ඔහු ආදරය කළේය. වසර 2-3ක් යන විට කනාට වී ගිය කුරුඳු වත්ත නිලට නිලයේ බැබළුණේය. දිනෙන් දින ලියලා වැඩෙන සිය ඉඩම පිළිබඳ අඹකන්දි මහත්තයාට ගෙන ආවේ දැඩි සතුටකි. ඔහුගේ කුරුඳු වත්තේ වටිනාකම දිනෙන් දින වැඩෙන්නට විය. අනුන්ගේ කුරුඳු ඉඩම තමන්ගේ සේ රැකබලා ගන්නා මහතුන් මුදලාලි කෙරෙහි අඹකන්දි මහත්තයාගේ සිතේ ඇති වූයේ පැහැදීමකි. අඹකන්දි මහත්තයා මහතුන් මුදලාලිට දිනක් නැවුම් යෝජනාවක් ගෙන ආවේය. ඒ වූ කලී මහතුන් මුදලාලිට ලොතරැයියක් ඇදුනා වැනි වූ වාසනාවකි. මුදලාලි, දැන් මට ටිකක් වයසයිනේ. මට දැන් මේ කන්ද නගින්නත් අමාරුයි. මගේ ළමයි මේ කඳ වල නගින්න එන්නේ නැහැ. මම මේ 99 අවුරුදු බද්ද වෙන කාට හරි පවරනවා. මගේ නමට මේ බද්ද තව අවුරුදු 60ක් තියෙනවා. මුදලාලි කැමති නම් ගන්න. ෂා නියමයිනේ. මම කරන්නම් මහත්තයා. මෙතන අක්කර 70ක් තියෙනවනේ. මට මුදලාලි ලක්ෂ 7ක් අතර දෙන්න. මම මුදලාලිගේ නමට ඉඩම හරවන්නම්. හරි මහත්තයා. මහත්තයා මට අවුරුදු 3ක් කල් දෙන්නකෝ. එතකල් මහත්තයාට කුරුඳු ඉඩමෙන් දෙකෙන් පංගුවක් ආදායමත් ලැබෙනවනේ. හරි අපි එහෙනම් එහෙම කරමු. මහතුන් මුදලාලිගේ සිත සතුටින් පිනා ගියේ අඹකන්දි මහත්තයාගේ යෝජනාවත් සමගිනි. 99 අවුරුදු බද්දක විශාල ඉඩමක් මුක්ති විඳින්නට ලැබීම යනු පරම්පරා 2-3කට සෑහෙන වත්කමකි. අකණ්ඩ ජීවනෝපාය මාර්ගයකි. එවැනි ඉඩමක් කෙනෙකු සතුවීම නම් සින්නක්කරේටම ඉඩමක් මිලට ගත්තා බඳුය. මහතුන් මුදලාලිට දැන් ඉලක්කයක් ඇත. ඔහු ඉඩම සතු කර ගැනීමේ අරමුණින්ම කැපවීම කළෝය. දරුවන් 5 දෙනෙකුගේ අනාගතය සරු කිරීම නම් ලෙහෙසි පහසු කටයුත්තක් නොවේ. අඹගස් කන්ද වත්ත ලබා ගැනීම නම් දරුවන් 5 දෙනාගේම අනාගතය ගොඩ දමා ගැනීමකි. දරුවන් සියලු දෙනාගේම ජීවිත මේ 99 බද්දෙන් සාර්ථක වන අයුරු මහතුන් මුදලාලි සිහින දැක්කේය. ඔහුගේ සිතට නව පණක් ආවේය. ඔහු වෙනදාටත් වඩා වැඩි උද්‍යෝගයෙන් වගා කටයුතු වල නිරත වූයේය. ඉඩමින් ආදායමක් එනකොට අඹගස් කන්දටම යන්න පාර කපා ගන්න පුළුවන්. පල්ලෙහා මිනිස්සුත් අකමැති වේ ගෙවල් වලට පාර කැපෙනකොට. පියසේනගේ එහෙමනම් ඔයා ඔය ඉඩම ගන්නවට එච්චර කැමැත්තක් නෑ නේද? මහතුන්ගේ බිරිඳ ඔහුගෙන් විමසුවාය. මිනිහගේ හිත හොඳ නෑ. මිනිහට හොරා කන්න බෑනේ. මම ඉඩම ගන්නකොටත් මිනිහා හොරා කකානේ හිටියේ. පල්ලෙහා තේ ඉඩමිනුත් වැඩි හරියක් කන්නේ මිනිහනේ. ඉතින් ඕව අඹ කන්දේ මහත්තයා දන්නේ නෑ. දන්නේ නැති වෙන්න විදිහක් නෑ. මිනිහටත් වෙන කරන්න දෙයක් නෑ. කොහොමඩත් ඔය පියසේනලව තරහ කරන් ඔය ඉඩම් කරන්න අමාරුයි. එයාලා මහා එක විදිහක මිනිස්සුනේ. එයාලා නියපොත්තෙන් බැරි නම් පොරවෙන් හරි කපලා දාන જાතිය මිනිස්සු. හරි පරිස්සමට ආශ්‍රය කරන්න ඕන. ඔයාට උනත් ඔය මිනිස්සු තරහ කරන් හරියන්නේ නැහැ. මං හිතන් ඉන්නේ
මිනිහටත් පල්ලෙහායින් අක්කර කීපයක් වෙන් කරලා එයාලට භුක්ති විඳින්න දෙන්න. පව්. කොච්චර හරි ඔය පවුලක් ජීවත් වෙන්නේ ඔය ඉඩමෙන්නේ. මහතුන් මුදලාලි වෙනදාටත් වඩා වැඩි උද්‍යෝගයෙන් හා කැපවීමෙන් වත්තේ වගා කටයුතු කරන්නට විය. සේවකයන් යොදවා කලට වේලාවට වල් නෙලීමටත් පොහොර වතුර දැමීමත් නිසා වගාව සරුසාර වී නිලට නිලේ බබලන්නට විය. මහතුන් මුදලාලිගේ දැඩි කැපවීමත් අරමුණත් නිසා පුරුදු බෝල සාදා තවත් අක්කර පහ 6ක පැල ඉඳා තවදුරටත් වගාව ව්‍යාප්ත කොට ගත හැකි විය. කුරුඳු පඳුරුවල ගස් වඩා විශාලව නිරෝගීව නැගී සිටියේය. කුරුඳු යායම නව පණක් ලබා නිලට නිලේ බබලන්නට විය. මුදලාලි මට තව ලක්ෂයක් ඕනේ. අපේ පොඩි දුව ඉගෙන ගන්න ජපන් යන්න බලාගෙන ඉන්නවා. මහත්තයර මම දැන් ලක්ෂ 2ක් දීලා තියෙනවනේ. මේ හදිසියේ මම කොහොමද ලක්ෂයක් හොයන්නේ? ඉල්ල ගන්න කියලා කෙනෙකුත් නැහැ. එහෙම කියලා හරියන්නේ නැහැ මුදලාලි. මට සල්ලි හදිස්සියේ. මං දැන් මේ ටිකේ තලපු කුරුඳු වල ආදායමත් මහත්තයටමනි දුන්නේ. මහතුන් මුදලාලිට අලුත්ම මානසික පීඩනයක් ගෙන ආවේය. මුදල් හොයා ගැනීමට උත්සාහ කළ සියලු උත්සාහයන් ව්‍යාර්ථ වී ගියේය. දැන් ඉතින් මොකද කරන්නේ? මහතුන් මුදලාලිගේ බිරිඳ ඔහුගෙන් ඇසුවාය. කොහේ තියෙන සල්ලිද? හැම සතයක්ම මහත්තයටමනි දුන්නේ. ඕක ඔය පියසේනලගේ කුමන්ත්‍රණයක්. පියසේනට ඕනේ කොහොම හරි වෙන එකෙකුට වත්ත දීලා වත්ත හොරා ගන්න. මම ගමේ කානේ. මං ගත්තොත් ඒව කරන්න බෑනේ. ඔව්. කුමුදුනේත් පද්මිනේත් හරියට බරබරේ දානවා ඇති. අම්මෝ මහත්තයාගේ කකුල් මසාජ් කරනවා, ඔළුව මසාජ් කරනවා, ඇඟ හොදන්න වතුර රත් කරලා දෙනවා. පුදුම සැලකිල්ලක් තියෙන්නේ. තාත්තා වගේ තමයි දූලා දෙන්නත්. ලොකු පුත්‍රයාත් එහෙමම තමයි. කට්ටියත් එක්ක එකතු වෙලා අඹ කන්දේ මහත්තයව ගානට මුරුන් ගත්තේ තියෙනවා. සඳුනිත් ගගනිත් සිය පියාගේ කතාව අසා සිටියේ මුව අයාගෙනය. සිය පියා පවසන්නේ සත්‍යයක් යයි ඔවුන් දෙදෙනාම දනී. අඹ කන්දේ මහත්තයාට ඔවුන් දෙදෙනා දක්වන්නේ ඉතා ආදරණීය බවකි. අඹ කන්දේ මහත්තයා තමන් දෙදෙනාටද වඩා කුමුදුනීටත් පත්මිනීටත් ලෙන්ගතු බව දැන සිටියේය. කුමුදුනී හා පත්මිනී කටකාර කමිනුත් අවස්ථාවට අනුව සටකපට බුද්ධියෙන් ක්‍රියා කිරීමේ ගුණයනුත් අනුන බව ඔවුන් හොඳින්ම දනී. ඔවුන් දෙදෙනා චාටුබස් තෙපලමින් අඹ කන්දේ මහත්තයාගේ අදහස් වෙනස් කරන්නට අර අදින ආකාරය ගගනිගේ සඳලිගියෙත් මනසට ඇසෙන්නට විය. මුදලාලි මට සල්ලි හදිසි. අපි දෙන්න ගහපු ගිවිසුම කැන්සල් කරලා හරි ඉඩම මට දෙන්න. මට ණයක් ගන්න ඕනේ. ඒක පියෙව්ව හැටි මුදලාලට මං ආයෙත් ඉඩම දෙනවා. බෑ මහත්තයා මම කොහොමද ඒක කරන්නේ? ඇයි මුදලාලි මෙච්චර මේ එකට ඉන්න මාව විශ්වාස නැද්ද? නෑ මහත්තයා මට මහත්තයා විශ්වාසයි. ඒත් මට ඒක කරන්න බෑ. ඇයි මුදලාලි බය වෙන්නේ? මාව විශ්වාස කරන්න. මම මුදලාලට බොරුවක් කරන්නේ නෑ. බෑ මහත්තයා මට බෑ. එහෙම කරන්න මට බෑ. මට මේ වෙලාවේ සල්ලි නෑ. මට කරදර කරන්න එපා. මට අපේ දුව කොහොම හරි ජපන් යවන්න ඕනේ. මට සල්ලි ඕනේ. මට කොහොම හරි සල්ලි ඕන. මුදලාලට මාව විශ්වාස නැද්ද? මෙච්චර මේ එකට ඉන්න මාව විශ්වාස නැද්ද? මම මුදලාලට මගේ වැඩේ කරගත්ත ගාම ආයේ ඉඩම දෙනවා. අනිවාර්යයෙන්ම දෙනවා. මුදලාලි බය වෙන්න එපා. මුදලාලි චුට්ටක්වත් මං ගැන බය වෙන්න එපා. කරන්න කිසිවක් නැති කල මහතුන් මුදලාලි ඔවුන් දෙදෙනා එක්ව ගැසූ ගිවිසුම කැන්සල් කර දැමුවේය. උදේ දිවා රැ වෙහෙසෙමින් පෝෂණය කළ කුරුඳු ඉඩමේ වටිනාකම දිනෙන් දින ඉහළට නැග්ගේය. අඹ කන්දේ මහත්තයා තමා විශ්වාස කරන ලෙස පෙරැත්ත කරමින් කී නිසාත් අවශ්‍යතාවය බලවත් වූ නිසාත් මහතුන් මුදලාලි අවසානයේදී ඔහුගේ යෝජනාවට කැමැත්ත පළ කළේය. අවැසි නොතකා මදුරු හෝ හපුටු කූඩැල්ලන් කමින්
දහදියේ මුගුරු වගුරු වෙමින් දිවාරෑ වෙහිසී වගා කළ කුරුඳු ඉඩම නැවත ගැනීමේ බලාපොරොත්තුව ඇතිවම පමණක් මහතුන් මුදලාලි අඹගස් කන්දවත්ත ඔහු වෙත හැරෙව්වේය. මහතුන් මුදලාලි කකොල් කෙටි ගෙවෙන තෙක් කඳු නැග කූඩැල්ලන් කා උදේ දිවා රෑ වෙහෙසෙමින් පෝෂණය කළ කුරුඳු ඉඩමේ වටිනාකම දිනෙන් දින ඉහළට නැග්ගේය. ලක්ෂ 7කට නොව දැන් නම් වත්ත ලක්ෂ 77කට වුවද දිය හැකි යැයි අඹකන්දේ මහත්තයාට නිකමට හෝ නොසිතුනොත් ඔහු මන්ද බුද්ධියෙක් විය යුතුය. ඇත්තටම ඔහු එසේ වූයේ නැත. ලද සැනින් එසැනින්ම ඔහු ඉඩම වෙනකෙකුට වික්කේය. ඉවරයි මං ඉවරයි. අර අඹකන්දේ ඉඩම විකුණලානේ. තිරිසනා පාහරය මං හිතුවේ නෑ ඌ කවදාවත් ඔහොම වැඩක් කරයි කියලා. ඌ කොහොම හිත හදාගෙන වත්ත විකුණුවද මන්ද? ඌ දන්නවා මගේ මුළු ජීවිතේම කැප කළේ ඔය ඉඩමට කියලා. ඔය ඉඩම වෙනුවෙන් මං කොච්චර නැහුණද කියන එක ඔය මිනිහා හොඳටම දන්නවා. මං මිනිහාව කොච්චර විශ්වාස කළාද? මං මිනිහට කොච්චර ගරු කළාද? සිය පියාට ඌ අසාධාරණයෙන් මුළු පවුලම කැළඹී සිටියෝය. කුරුඳුවත්ත අහිවීමට වඩා ඔවුන් දුක් වූයේ සිය පියාගේ සියලු බලාපොරොත්තුත් වෙහෙස මහන්සියත් දැඩි රළ පාරකට හසුව ගසාගෙන යාමය. ඒ මහත් වූ අසුභාරංචිය ලද සඳුනි මහත් සංවේගයට පත්ව හඬන්නට වූයේ තම පියාගේ හදවත ඉකිබිඳිනා රාවය ඇයට දැනෙන්නට වූ නිසාවෙනි. ඉන්පසු කිසිදු දිනක මහතුන් මුදලාලි අඹගස් කන්ද නැග්ගේ නැත. මහතුන් මුදලාලි හිතේ අමාරුවට දිනෙන් දින කෘෂ වෙමින් මනසත් කයත් පිරිහෙමින් ගියේය. ඔහුගේ ආර්ථික තත්ත්වයත් සමාජ තත්ත්වයත් වේගයෙන් පහළට බැස්සේය. සඳලිත් ගගනිත් යලි කිසිදු දිනක හිතේ මනාපයට අඹ කෑවේද නැත. කරගෙට එනතුරු සියුම්ල දෑතින් කුරුඳු පැලවලට වතුර දැම්මේද නැත. ඔවුන් විඳියේ සුන්දරත්වය මිහිරි මතකයක්ම පමණක්ම වී ඇත. සියල්ල සිදු වී අවසානයයි සිතුවද එසේ සිදු වූයේ නැත. නොබෝ කලකින්ම අඹගස් කන්ද ඇවිලී ගියේය. මහතුන් මුදලාලි මහත් වෙහෙස මහන්සියෙන් දරුවෙකු මෙන් මහත් සෙනෙහසින් රැකබලාගත් කුරුඳු යායම එක හුස්මට ගින්නෙන් දැවී හළු වී ගියේය. ඉඩම මිලටගත් බෙන්තර මුදලාලි වත්ත බලා ගන්නා පියසේන වෙනුවට බෙන්තරින් අයෙක් අනුයුක්ත කළ නිසාවෙන් ඒ පිළිමද වෛරී සිත් ඇති කරගත් පියසේනලා කුරුඳුවත්ත ගිනිබත් කර ඇති බව ගම්මුන් තැන තැන කතා වූහ. සමහරෙක් මහතුන් මුදලාට දීපු ගින්දර පත්තු වෙලා යයිද කියන්නට වන්හ. අවුරුදු 2-3කට පසු අඹගස් කන්දේ මහත්තයාද මිය ගියේය. අඹගස් කන්දවත්ත මිලටගත් බෙන්තර මුදලාලිගේ ප්‍රාණය සුනාමියේ මිලට ගත්තේය. කාලයාගේ ඇවෑමෙන් මහතුන් මුදලාලි යළිත් නැගී සිටියේය. ඔහු මේ වන විට ධනවත් කුරුඳු ව්‍යාපාරිකයෙකි. සඳලි විවාහයෙන් පසු ඈත නගරයක ව්‍යාපාර කටයුතු කරන්නේය. ගගනී විශ්වවිද්‍යාල අධ්‍යාපනයෙන් පසු ගුරුවරියක් වන්නේය. පත්මිනී විදේශිකයෙකු සමග විවාහ වී එහිම වසන්නේය. කුමුදුනි විශ්වවිද්‍යාල අධ්‍යාපනයත් කඩවසම් සැමියෙකුත් සුරුතල් පුතෙකුත් ලැබුවාය. ඉඩකඩම් ගේ දොරද ලැබුවාය. ජීවිතයේ විඳීමට අවැසි සියලු දේම ඇය සම්පූර්ණ කළාය. නමුත් ඇයට මේ සියලු සැප සම්පත් හැරදා යන්නට සිදු වූයේ පිළිකා රෝගයක් නිසාවෙන්. ඇගේ ජීවිතයේ සුන්දරම අවධියේය. ඈ ඊතා මහන්සියෙන් ලබාගත් ඉඩකඩම් ඇගේ මරණයෙන් පසු ඇගේ සැමියා සහ
දෙවෙනි කසාදේ බිරිඳ විසින් භුක්ති විඳින්නේය. පියසේනත් ඇගේ බිරිඳත් ඔවුන්ගේ දියණියන් ඔවුන් අසල නැති බැවින් විරහ වේදනාවෙන් තැවෙන්නේය. ඔවුන්ගේ පුතුන් දෙදෙනාට කුමක් කළද වගතුවක් නැති ගානය. මේ සියලු දේම නොපෙනෙන දෙවියන් බලාගත් වනමය. අවසානය. සත්‍ය කතාවකි. නම් ගම් මනං කල්පිතයි. ඔබ කිසිම දිනක සොරකමක් කිරීමට නොව ඊට අනුබලයක්වත් නොදෙන්න. එය මගේ ආයාචනයයි.